මත ටිකක් තියෙනවා. දැන් ওই පසුගිය කාලේ කඩින පින්කම් වලදී නිතර ධර්ම දේශනාවලට අපි මාතෘකා කරගත්ත එක තමයි මේ දුරු මත දුරු කිරීම මරණය පිළිබඳව. මොකද අපිට අදහසක් තියෙනවානේ මැරෙන වෙලාවේ මොනව මතක් වෙයිද දන්නේ නැහැ. ඊට පස්සේ කොහේ යයිද දන්නේ නැහැ කියලා හැම වෙලාවෙම අපි දැන් හොඳ නරක මිනිසුන්ගේ අතින් වෙනවා හැබෑව. නමුත් හැම වෙලාවෙම පරලෝක තීරණය වෙන්නේ අර අවසාන මොහොතේ ලෙඩ ඇඳී කියලා වගේ එකක් මිනිසුන්ගේ හිතේ කොනක තියෙනවා. වයසට ගියාට පස්සේ මොනවා වෙයිද දන්නේ නැහැ. මොනවා මතක් වෙයිද දන්නේ නැහැ. ඔන්න ඔය කොනක අවසාන කාලේ යනුවයි සිද්ධ වෙන්නේ කියන එක ආසන්න කම්ම. කර්මයේ කොටස් මට මතක හැටියට 11 ආකාරයකට විස්තර කරපු තැනක් තියෙනවා. ඒකේ එකක් තමයි ඔය ආසන්න කර්මය කියලා කියන්නේ. ඒ කියන්නේ මේ ඊළඟ මේ උප්පත්තියේ පිණිස අවසානෙට කරන කර්ම විපාකේ බලපාපු අවස්ථා තියෙනවා. ආචින්න කම්ම නැත්නම් මේ ආසන්න කර්මය. නමුත් ආසන්න කර්මය කියන එක ගොඩක් දුරට බලපාන්නේ කාරණා දෙකකින්. එකක් තමයි මනුස්සයාගේ මනස ගොඩාක් දුර්වල වෙච්ච කෙනෙක් නම්. ඒ කියන්නේ පටු හිතක් තියෙන කෙනෙකුට අවසාන මොහොතේ වුණත් හිතෙන දේ ඊළඟ ජීවිතේට බලපාන්න ඉඩ තියෙනවා. එහෙම නැත්නම් ප්‍රබල චිත්ත ප්‍රසාදයක්. අවසාන මොහොතේ ඇති වෙන මහත් වූ ප්‍රසාදයක් ඊළඟ ජීවිතේට සුගතියට බලපාන්න ඉඩ තියෙනවා. නමුත් ඒක අතලොස්සකට සුළු පිරිසකට සීමා වෙච්ච දෙයක් ඒක. පටු හිතක තමයි ওই ස්වභාවල් තියෙන්නේ. නමුත් මේ භාග්‍යතුන් වහන්සේ මනාව විස්තර කරපු විස්තරයක් තියෙනවා මේ අවසන් මොහොතේ මොනවද මතක් වෙන්නේ ඊළඟට කොහොමද ඉපදෙන්නේ ඒව ගැන විස්තර කරපු තැන් තියෙනවා. දැන් අද ඒ වගේ මේ කාරණාවක් දේශනා කරන්නම් කියලා තමයි කල්පනා කළේ. දැන් ගොඩාක් අයට අවසන් මොහොතේ සී කල්පනාවෙන් එහෙම මැරෙන්න බෑ. 99ක් 80ෙන් තමයි මැරෙන්නේ. සිහි කල්පනාවෙන් මැරෙන්න නම් ඒ කියන්නේ හොඳට පිනක් මතක් වෙලා hina වීගෙන එහෙම මැරෙන්න නම් සුදුසු කණ්ඩ එකක් තියෙන්න ඕන. එකක් තමයි නිති පන්සිල් රැකපු කෙනෙකුට. නිති පන්සිල් රකින්න කෙනෙකුට පන්සිල් රැකීමේ දිට්ඨ ධම්ම වේදිනේ විපාකයක් එනවා. මැරෙන වෙලාවේ හොඳට සිහි කල්පනාව පිහිටනවා. ඊළඟ එක තමයි මෛත්‍රී භාවනාව. හොඳට මෛත්‍රී භාවනාව කරන කෙනෙකුට මැරෙන වෙලාවේ හොඳට සිහි කල්පනාව පිහිටනවා. ඊළඟ එක තමයි ඉවසන කෙනෙකුට. අටලෝ දහමේදී ලාභ යසායස නින්දා ප්‍රශංසා සැප දුක කරදර බාධා දුක්ඛං කටළු කටෝර ජීවිතේ බිහිසුණු අත්දැකීම් පීඩාකාරී අත්දැකීම් ගහක් ගලක් වගේ ඉවසගෙන ඉන්න මිනිස්සු ඉන්නවනේ. මැරෙන වෙලාවට සිහි කල්පනාව පිහිටනවා. සිහි කල්පනාව පිහිටනවා කියලා කියන්නේ පව් මතක් වෙනවා කියන එක නෙවෙයි. හොඳට සිහිය තියෙනවා. හොඳට හිතන්න පුළුවන්. පින් කුසල් හිතට නැගෙනවා ඒ කෙනා. බලන්නකෝ සමහර ප්‍රශ්න ගහක් ගලක් වගේ ඔබ ඉවසගෙන ඉද්දී අනිත් අය ඔබට කියන්න පුළුවන් මේ මෝඩකමට. හරි නෝන්ජල්. ඔය හැම එකටම කරබාගෙන ඉන්නවා. ණයා වුණත් පෙනේ පිප්පේ නැත්තම් දරමිටිය බඳින්න ගන්නවා. ඒකේ මිනිස්සු එක එක උපමේ වලින් කියනවා. එහෙම කිව්වට තමන් ඉවසන බව, තමන් මේවා දරාගෙන ඉන්න බව තමාටම පිහිටට එනවා අවසානයේ. තමන්ටම කුසල් මතක් වෙනවා. ඔක තමයි ඉවසීමේ තියෙන ආනිසංස. මනාව සතර සතිපට්ඨානයේ දෙන භික්ෂුවකට අවසාන මොහොතේ සී කල්පනාව පිහිටනවා. ආනාපාන සතිය වගේ හොඳට වඩන කෙනෙකුට අවසාන වෙලාවේ උස්ම යන ටික හිතම් තේරෙනවා. මෙන්න මගේ අවසාන උස්ම ඩිංගිත්ත කියලා. එතනින් මෙහා ඔක්කොම මැරෙන්නේ මේ සී කල්පනාවක් නැතුව. ආයේ කතා දෙකක් නැහැ. ආතපාතක් දන්නේ දොඩවලා ජීවිතෙත් එක්ක පොර බැදලා අවසාන උස්ම ටික පවා රඳවා ගන්න දඟලද්දින් තමයි මැරෙන්නේ. මරණය කියන එක ඉතින් යම්කිසි සංවේගී ජනක සිද්ධියක් ඉතින්. එතකොට ඒ නිසා
ඕන කෙනෙකුට හිතෙනවා නම් දැන් එයා දැඩිවම විශ්වාස කරනවා නම් මැරෙන මොහොතේ හිතෙන දේ ඊළඟ ජීවිතේට බලපාන්නේ කියලා. එහෙනම් මැරෙන මොහොතේ හොඳ දෙයක් හිතට නැගෙනවා කියන්න තියෙන පින්කම් ටිකක් තියෙනවා. නීතිපාන්සිල් රැකීම, ඊට පස්සේ ඉවසීම, මෛත්‍රී භාවනාව, සතර සතිපට්ඨාන ආදී භාවනා කියනවා. එහෙනම් මැරෙන වෙලාවේ නම් ඔක්කොම තීරණය වෙන්නේ. එහෙනම් මැරෙන වෙලාවට කුසල් සිහි වෙන්නේ මෙන්න මේ ಗುಣධර්ම මත කියලා බුදුරජාණන් වහන්සේත් වදාලා නම් එහෙනම් පන්සිල් රකින්න තියෙන්නේ. මැරෙන වෙලාවේ මොකක් මතක් වෙයිද දන්නේ නැහැ කියන මිනිස්සු පන්සිල් රකින්නවද කියලා බලන්නකෝ. මැරෙන වෙලාවේ මොනව මතක් වෙයිද කියන මිනිස්සු ඉවසන මිනිස්සුද කියලා බලන්නකෝ. එනම් මැරෙන වෙලාවේ මොකක් මතක් වෙයිද දන්නේ නැහැ කියන මිනිස්සු මෛත්‍රී භාවනාව කරනවද කියලා බලන්නකෝ. එහෙම නැහැ. කියන්නම් වාලේ කියනවා. උපත දන්නෙත් නැහැ, මරණය දන්නෙත් නැහැ, මැරිලා යන තැන දන්නෙත් නැහැ. ඉතින් නමුත් මෙහෙම දෙයක් තියෙනවා. අපි කොයි විදිහට අපි කිව්වත් අපි මැරෙන වෙලාවේ මොනව මතක් වෙයිද දන්නේ නැහැ කියලා. අපි කවුරුත් මැරෙනවානේ. මැරෙනවා කියන එක ධර්මතාවයක් නේ. මැරෙනවා කියන එක ධර්මතාවයක්. නමුත් මැරෙන විදිහේ කර්ම විපාකයක්. මරණය ධර්මතාවයක්. මැරෙන විදිහ කර්ම විපාකයක්. ඒ කියන්නේ කර්ම විපාක ගත වෙන්න පුළුවන්. දැන් මෙහෙම හිතන්නකෝ. අපි සංසාරේ කවුරු හරි මරලා දෙනවා පුච්චලා. මේ මැරෙනවා කියන එක ධර්මතාවයක්. උපන් සත්වයා මැරෙන්නේ ගින්දරෙන්. දැන් මම කියන එක තේරෙනවද? මැරෙනවා කියන එක ධර්මතාවයක්. කොහොමදවත් මැරෙනවා. අපි සංසාරේ කියන්නේ වතුරේ ගිල්ලලා මරලා තියෙනවා. අපි මැරෙන්නේ වතුරේ ගිල්ලලා. ආයුධයකින් සංසාරේ සත්ව ප්‍රාණඝාතය කරලා තියෙනවා. මේ ජීවිතේ අපි මරණය වෙන්නේ ආයුධයකින්. පැහැදිලි නේද? අන්න ධර්මතාවය. මේ මැරෙන එක ධර්මතාවය. මැරෙන විදිහේ කර්ම විපාකයි. දැන් සාමාවතී ඇතුළු 500ක් කාන්තාවෝ මේ එක මාලිගාවට දාලා පුච්චලානේ මැරුවේ. ඉපදුනේ බ්‍රහ්ම ලෝකෙනේ. ගින්දරෙන් පිච්චෙනවා කියන්නේ ඒක සැපසහගත වේදනාවක්ද? සැනසිලිදායක අත්දැකීමක්ද? සාදුකිකයා මැරෙන අත්දැකීමක්ද? කඨෝර දුක්ඛිත කඨෝර මරණයක්. මිදවන මරණයක්. ඒත් ගියේ කොහෙද? බ්‍රහ්ම ලෝකේ. පිච්චුන නිසාද බ්‍රහ්ම ලෝකේ ගියේ? නෑ. ජීවත් වෙලා ඉදින් ධර්මයේ පුරුදු කරපු අය නිසා. පැහැදිලිද? කර්ම විපාක කියන්නේ දැන් සාමාවතියේ තමයි මෛත්‍රී සහගත සිතින් ඉන්න උපාසිකාවන් අතර මේ අග්‍ර වෙලා හිටියේ. කියන්නේ මෛත්‍රිය එච්චරම ප්‍රබලයි. මෛත්‍රී ආනිසංශයක් නේද මේ නාස අග්ගින්වා විසංවා සත්තංවා කමති. ඒ කියන්නේ වස විස ගින්දර අහුවෙන්නේ නැහැ කියන එක. නමුත් ඒවා අභිම්බවල කොහොමද කර්ම විපාකේ නැහැටි. ගින්දරෙන් පිච්චෙද්දිමොත් කාටවත් වෛර නොකරවපු සාමාවතිය ගින්දරෙන්ම පිච්චුණා. කලින් ජීවිතේ පසේ බුදුරජාණන් වහන්සේ නමක්ගේ පිදුරු කුටිය ගිනි තිබ්බ කර්මයට උන්වහන්සේ කුටිය වැඩ ඉද්දී. ඒකයි. උපාසකේ පොළු ගහලා මැරුවා. ඔළුවට පොල්ලෙන් ගහලා. කලින් ජීවිතේ වෙනත් පිරිමියෙක්ගේ ස්ත්‍රියක් ගන්න පිරිමියාට පොල්ලෙන් ගහලා මරලා. මුගලන් මහරහතන් වහන්සේගේ අවසාන මොහොත. නේ? ඒකයි. ඊළඟ කැලණිතිස්ස මහරහතන් වහන්සේ තෙල් කටාරමේ දැන් බලන්න පිරිනුවම් පාන විදිහත් වෙනස් වෙන හැටි. සමහර රහතන් වහන්සේලා අහසේ පිරිනුවම් පාන. තේජෝ ධාතු සමාපත්තියනේ. සල්ගස් දෙකක් අතර භාග්‍යවතුන් වහන්සේ පිරිනුවම් පෑවා. ආනන්ද මුනිදු අහසේ පිරිනුවම් පෑවා. සාරිපුත්ත මහරහතන් වහන්සේ උපංගේ පිරිනුවම් පෑවා. ඒ අතරේ ගුටි කාලත් පිරිනුවම් පාන. තෙල් කටාරමේ දැවිලත් පිරිනුවම් පාන. දැක්කද? ඒ නිසා පින්වතුනි අපි කොහොමද මැරෙන්නේ කියලා. ඒකයි මම හැමෝටම අහන එකට උත්තරයක් දෙනවා. කොහොමද ඔයා මැරෙන්නේ කිව්වොත් 100% ඔයා මැරෙන විදිහ කියන්න පුළුවන්. 100% ඔයා මැරෙන විදිහ කියන්න පුළුවන්. 100% ඔයා මැරෙන්නේ කොහොමද දන්නවද? ඔයා නොහිතපු විදිහකට.